හා යාළුවනේ ඔන්න අද වීඩියෝ එක අවුරුදු කෑම මේසෙ හදපු රසම් රස කැවිලි ගැන බ්ලොග් එක. ඉතින් මේ හැම කැවිලි වර්ගයක්ම මම හැදුවේ ගෙදර. ඉතින් මේ පොඩි බ්ලොග් එක පිට රටේ ඉන්න ඔයාලටයි. ඉස්සෙල්ලම ඉතින් මුං කැවුම් තමයි හදන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මම මේ විදිහට මුං ඇට කප් දෙකක් ගත්තා හොදලා. ඊට පස්සේ පෑන් එකට දාලා ටිකක් මේක රත්තරන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. සාමාන්‍යයෙන් ලිප ගොඩක් දාන්නේ නැහැ. ලිප ගොඩක් අඩුවෙන් විනාඩි 20ක් විනාඩි 15ක් විතර රත්තරන් පාට වෙනකම් මෙන්න මේ වගේ පාටට වෙනකම් හොඳට බැද ගන්න ඕනේ. ඔක්කොම ඇට ටික එකපාරට වෙනකම් බැද ගන්න ඕනේ. නැත්නම් බ්ලෙන්ඩර් කරන්න අමාරුයි. ඔන්න ඔය තියෙන බැදුනයින් පස්සේ මේ ගාන්ටවම ලිප ඔෆ් කරන්න. ඊට පස්සේ මේ මුං කැවුම් එක හදාගන්න පැණි එක උණු කරගන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ඊට පස්සේ කුඩු කරගත්ත මුං ඇට ටික. අපි ඊට පස්සේ හාල් පිටිත් ගන්නවා. මං හාල් පිටි වෙනුවට අමු හාල් පිටි නෙමෙයි ගත්තේ ඉන්දියාප්ප පිටි. මේ හැම දෙයක්ම මම හදන්නේ ඉන්දියාප්ප පිටි වලින්. මොකද අපිට තෙත හාල් පිටි හොයාගන්න අමාරු නිසා. ඉන්දියාප්ප පිටි මේ විදිහට කෝප්ප දෙකමාරක් වගේ ගත්තා. මොකද මම මුං ඇට කෝප්ප දෙකක් ගත්ත හින්දා ගත්තේ දෙකමාරක ප්‍රමාණයක්. මේවා ගද්දී හාල් පිටි ගනිද්දී ඒක හොඳට පැද ගන්න ඕනේ අඩු ගින්දර. ඊට පස්සේ මේ විදිහට බ්ලෙන්ඩර් කරගත්ත මුං ඇට ටිකයි හාල් පිටි ටිකයි මේ වගේ එකට කලවම් කරගන්න ඕනේ. ලුණු චුට්ටකුත් මේ වෙලාවේ දාන්න ඔයාලා කැමති නම්. මොකද මම පැණි එක උණු කරගද්දී ලුණු දැම්මා. මේ තියෙන්නේ පැණි එක උණුවෙන්ම දාන්න එපා. මොකද කිව්වොත් එහෙම දැම්මොත් ටක් ගාලා ගල් වෙන්න බලනවා. ඒ හින්දා පැණි එක හොඳට නිමලා ගන්න. මේ විදිහට එක ගුලියකට එනකන් පැණි දදා හොඳට තුනී කරගන්න ඕනේ. කියන්නේ ඒක ඩෝ එකක් විදිහට හදා ගන්න ඕනේ. මේ තියෙන්නේ පදම. ඊට පස්සේ මම කටින් බෝඩ් එකට තමයි පිටි ටිකක් ඉහලා ගත්තේ. ඒකට පිටි ටිකක් ඉහලා මේක හොඳට තුනී කරගන්න ඕනේ රෝලින් පින් එකකින්. ඉතින් රෝලින් පින් එකකින් මෙහෙම තුනී කරලා පස්සේ අපිට කැමති විදිහට කැමති සයිස් එකට හැඩේ කපා ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ පේස්ට් එක බදින්න තමයි ගත්තේ. ඒකටත් හාල් පිටි කෝප්ප යක් සහ පාන් පිටි කෝප්ප භාගයක් කහ ලුණු ටිකක් දාලා මිශ්‍ර කරලා වතුර වලින් මිශ්‍ර කරලා තමයි ගත්තේ. ඔයාලට පොල් කිරි තියෙනවා නම් පොල් කිරි වලින් මිශ්‍ර කරලා ගන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මම කෑලි ටික කපාගත්ත මුං කැවුම් වල අන්තිම අවසාන පියවරට ඇවිල්ලා තියෙන්නේ. මොකද දැන් මේ ටික බැද ගන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි හදන්න. ලේසි කියලා කිව්වට ගොඩක් ලේසිමත් නැහැ. ටිකක් වෙලා යනවා. ඒ වුණාට ගෙදරම හදා ගන්න පුළුවන් පොඩි වෙලාවක් තමයි ඉතින් යන්නේ. ඔය විදිහට තෙල් තාච්චියක් ලිපේ තියලා ඔය ටික බැද ගන්න තමයි තියෙන්නේ. මම මුං ඇට කප් දෙකකින් මුං කැවුම් 30කට ආසන්න ප්‍රමාණයක් හැදුවා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් අරගෙන ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න පුළුවන්. මෙන්න මේ සයිස් එකට තමයි මං හදපු මුං කැවුම් මම කපා ගත්තේ. ඉතින් හදලා ඉවරනම් පස්සේ ඊළඟට මම හදන්න යන්නේ කිරි ටොපි. ඉතින් මම මේ කිරි ටොපි වලට අරගෙන තියෙන්නේ මෙන්න මේ කන්ඩෙන්ස් මිල්ක් එක. මේක මං ගත්තේ ලිඩල් එකෙන්. ඒකේ ග්‍රැසියම් මගේ 9 තමයි තියෙන්නේ. ෆැට් එක 9 කියලා තමයි තියෙන්නේ. ඉතින් මීට වඩා ෆැට් එක වැඩි එකක් ගත්තොත් හැඳි ගන්න ඕන වෙලාව ගොඩක් අඩු වෙනවා. මම මේක හරියටම විනාඩි 45ක් පැයකට ආසන්න ප්‍රමාණයක් හැඳි ගන්න උනා. මොකද මේකේ ෆැට් එක ගොඩක් අඩු නිසා. බටර් ගාලා තැටියක් ඉස්සෙල්ලම ලෑස්ති කරලා තියාගන්න. ඊට පස්සේ මේ විදිහට නාස්ටික් පෑන් එකක් ගන්න තියෙනවා නම් ඇත්තටම හොඳයි. මොකද ඇලවෙන්නේ නැහැ. ඉක්මනට හදා ගන්නත් පුළුවන් අඩි අල්ලන්නේ නැතුව. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ටින් එකට වතුර කාලක් වගේ දාලා ඒක හොඳට හොදලා වගේ ගන්නවා. ඒකේ තියෙන කිරි ටික. ඊට පස්සේ ඒ කිරි ටින් එකෙන්ම එකක් සීනිත් දානවා. සීනි දාලා හොඳට ලිප ගොඩාක් අඩුවෙන් තියලා තමයි මේ කිරි ටොපි එක හදා ගන්න ඕනේ. නැත්නම් එහෙම ඇත්ත කතාව කිව්වොත්
ලංකාවේ තියෙන මිල්ක් මේඩ් කිරි ටින් එක වගේ නෙමෙයි මෙහි තියෙන රුමේනියාවේ තියෙන මිල්ක් මේඩ්. ඒවා ගොඩාක් වෙනස් කියන්නේ ෆැට් එක ගොඩාක් අඩුයි. එතකොට ඒක ගොඩාක් කරලා හැඳි ගන්න ඕනේ. දැන් මම මේ පර්සනලි මේක සමහර වෙලාවලදී මිල්ක් මේඩ් වලින් මම රුමේනියාවේදී හදලා තියෙනවා. එතකොට මට විනාඩි 25න් 30න් හදන්න පුළුවන්. හැබැයි මේ මිල්ක් මේඩ් එක මේ මං ගත්ත ලිටල් එකෙන් ගත්ත කන්ඩෙන්ස් මිල්ක් එක ගොඩාක් වෙලා ගියා. විනාඩි 45කට එහා ගියා හැඳි ගාලා හරියට කීටෝපික හදා ගන්න. ඊට අමතරව මම එනසල් පවුඩර් මම ඒකත් ගෙදරමයි හදාගත්තේ. මොකද මං ගාව එනසල් ඇට තියෙන්නේ. එනසල් ඇට දැම්මහම මේකේ තනින් තන ඇට හැපෙන ඉඳලා මම මේක කුඩු කරගත්තා. ඉතින් මේ තියෙන විදිහට තමයි මෙන්න මේ කලර් එක එනකන් හොඳට හැඳි ගා ගන්න ඕනේ. ගොඩාක් අඩු ගින්දරේ තමයි හැඳි ගන්න ඕනේ. නැත්නම් මේක අනිවාර්යෙන් අඩියට අල්ල ගන්නවා. ඔයාලා කැමති නම් කජු ටිකක් කපලා දාන්න පුළුවන්. කජු රට කජු ඕන දෙයක්. මම කජු ටිකක් කපලා දාගත්තා. රසය වැඩි කරගන්න. මෙන්න මේ ගාන වෙද්දි මම ලිප ඕෆ් කරගෙන බටර් ගාපු තැටියට දාගන්නවා. මොකද නැත්නම් තව හැඳි ගැව්වොත් මේක තව ටිකක් දොඹුරු පාට වෙලා එළවෙන්න වගේ බූල්ටෝ වෙන්න ගන්න හින්දා. ඕක මම පැයක් විතර සෙට් වෙන්න තිබ්බා. ඊට පස්සේ සෙට් වෙන්න කලින් ඉරි ඇඳලා තමයි තිබ්බේ. මොකද නැත්නම් කැඩෙනවා. හරියට හැඩය ගන්න බැරි හින්දා. ඉතින් ওই විදිහට තමයි හදලා ඉවරුණාන් පස්සේ ග්‍රීඩෝප ටික. ඊට පස්සේ මම හදන්න යන්නේ ඔයාලා ගොඩාක් ආස රස කැවිල්ල. මොකක්ද කියලා අපි ගෙස් කරමු බලන්න. ඔව් ඇත්තටම මම දැන් හදන්න යන්නේ කිරි අලුව. ඉතින් මම මේ කිරි අලුව හදන්නත් ගන්න ඉන්දියාප පිටි. ඔයාලට කැමති නම් විතරක් තල දාගන්න පුළුවන්. මං හරියටම කප් දෙකක් තමයි අරගත්තේ. ඉතින් ඒ කප් දෙකට මම සීනි කප් දෙකක් උණු කරගන්නවා පොල් කිරි දාලා. ඒක ඔයාලට පොල් කිරි නැතුවත් හදා ගන්න පුළුවන්. නැත්නම් වතුර දාලා හදා ගන්නත් පුළුවන්. පොල් කිරි දැම්මහම හරි රහක් එනවා. අමුතු රහක්. ඒ කියන්නේ හරි කිරි රහක් එන හින්දා තමයි මම කිරි දාගන්නේ. මම ලුණු ටිකකුත් දාගන්නවා. ඔයාලත් කැමති නම් ලුණු දාගන්න. ඉතින් ඔයාලා ගන්න පිටි එකත් එක්ක මේ හදාගන්න පැණි එක ටිකක් ඉතුරු කරලා තියාගන්න. මොකද සමහරක් වෙලාවට වැඩි වෙන්න පුළුවන්. මං කප් එකෙන් මං ගත්ත හාල් පිටියක බෙදලා ඉවරනන් පස්සේ ගත්ත ඒ වයනොත් හාල් පිටි වලිනුත් හැඳි 3ක් වගේ තියාගත්ත වෙනම. මොකද ඒ ටික බෝඩ් එකට දාන්න අවශ්‍ය වෙන හින්දා සහ උඩින් හදලා ඉවරනන් පස්සේ මේ වගේ තුනී කරද්දි ඒ පිටි ටික අවශ්‍ය වෙන නිසා. මොකද මේක ටක් ගාලා ගල් වෙනවා. ඒ හින්දා ඉක්මනට අපිට අවශ්‍ය විදියට හැඩේ කපා ගන්න පුළුවන්. පැණිත් ඔක්කොම දාන්න එපා සහ නිවෙනකන් ඉඳලා දාන්න. මොකද උණුවෙන් දාපු ගමන් අපිට හරියට අනා ගන්න බෑ. හේතුව රස්නේ වැඩි. එතකොට මේක ටක් ගාලා කැටි වෙන්න බලන හින්දා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මේ විදිහට කපලා තියාගන්න. ඔයාලට පුළුවන් චුට්ට වෙලාවක් ගියන් පස්සේ වේලුණාන් පස්සේ කැලි ටික ගලව ගන්න. මොකද නැත්නම් කැඩෙන්න පුළුවන්. මොකද අපි දැන් මේ පොල් කිරි හින්දා මේක ටිකක් සොෆ්ට්. මේ තියෙන්නේ අපි හදාගත්ත කිරි අලුව ටික. හරිම ලස්සනයි, හරිම රහයි. මේ ඔක්කොම හැදුවේ ඉන්දියාපු පිටි වලින්. ඊළඟට අපි හදන්න යන්නේ දැක්ක ගමන් මොකද්ද කියලා හිතෙනව නේද? ඔව්. මේ තියෙන්නේ රුලන්. ඉතින් රුමේනියාවේ රුලන් ගන්න පුළුවන්. මම අර දාලා තියෙන පැකට් එකේ තියෙන්නේ රුලන්. ඒ නිල් පාට පැකට් එක මට හරියට නම මතක නැහැ. ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒක තියාගත්තොත් ඒ රුලන් හොයාගන්න පුළුවන්. මෙයාලත් ගොඩක් මෙයාලගේ කේක් ජාති වලට රුමේනියාවේදී රුලන් පාවිච්චි කරනවා. ඉතින් මම රුලන් ටික ඉස්සෙල්ලම කප් දෙකක් අරගෙන හොඳට බැදගත්තා. රත්තරන් පාට වෙනකන්. ඊට පස්සේ ඩෙසිකේටඩ් කොකොනට්. ඉතින් අපි පැණි මාකට් එකෙන් තමයි බඩු ගන්න. ඉතින් ඒකේ තියෙන මේ ඩෙසිකේටඩ් කොකොනට් එක තමයි මම ගන්නෙ. ඒ ඩෙසිකේටඩ් කොකොනට් උත් මම කප් එකක් තමයි අරගත්තේ. ඊට අමතරව සීනිත් කප් එකක් අරගත්තා. මම මේක මේ විදිහට කැරමලයිස් කරලා
ඊට පස්සේ පැණි එක හදා ගන්නවා ගොඩාක් රස්නේ උණු වතුර දාලා. ඔයාලට හකුරු දාන්නත් පුළුවන්. මොකද අපි ගාව හකුරු නැති හින්දා අපි මේ හැමදේම හදන්නේ සීනි වලින්. හකුරු හොයාගන්න ටිකක් අමාරු වුණා. කැමති නම් විතරක් ඔයාලට වැන්ලා දාගන්න පුළුවන්. වැන්ලා දැම්මොත් හරිම රහයි සහ හරි සුවඳයි මේ රුලන් අලු එක. ඊට පස්සේ මේ ඩෙසිකේටඩ් කොකොනට් මේ විදිහට දාලා අපිට කලවම් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා ඔක්කොම එකපාර දාන්න එපා. ටික ටික දාන්න. මොකද නැත්නම් ඒක හරියට සෝක් වෙන්නේ නැහැ පැණි එකත් එක්ක. ඊට පස්සේ මේ ඉතිරි ඩෙසිකේටඩ් කොකොනට් ටිකක් දාගන්න. ඉතින් මේවා ඔයාලට ගන්න පුළුවන්. මෙහෙ ගොඩක් ඩෙසිකේටඩ් කොකොනට් පාවිච්චි කරනවා. ඉතින් ඒ හින්දා හොයා ගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට රුලන් ටික ටික දා ගන්නවා. ටික ටික දාලා අපි කලවම් කරගන්නවා. ඔයාලා කැමති නම් අන්තිමටම බටර් ටිකකුත් ඇඩ් කරගන්න. මොකද අතේ බටර් ටිකක් ගාගෙන හොඳට මේක අපිට පුළුවන් තුනී කරගන්න. නැත්නම් ඔයාලට මේ රස්නේ තියෙනකොටම බටර් ටිකක් දාලා පද වෙනකම් බටර් චුට්ටක් දාලා හරියට ඩෝ එකක් එන විදිහට හදා ගන්නත් පුළුවන්. මේ විදිහට තමයි මං හදපු රුලන් අලුවා එකේ පදම එන්නේ. ඔන්න ඔය විදිහට ආවන් පස්සේ ටක් ගාලා බටර් ගාපු තැටියකට අපි මේක තුනී කරගන්න ඕනේ. නැත්නම් මගදී ඒක සෙට් වෙන්න බලනවා. ඊට පස්සේ මේ විදිහට අපිට තියෙන කෑලි ටික කපා ගන්න කියන්නේ අපිට කෑලි ටික කපා ගත්තොත් ඉක්මනට මේක සෙට් වෙද්දි ලස්සනට කපා හැඩේ ගන්න පුළුවන්. නැත්නම් ඒක කැඩිලා යන්න හැකියාව වැඩි. මම මේ විදිහට තලයට ටිකකුත් උඩට දාගත්ත. කැමති නම් විතරක් ඔයාලා දාගන්න. ඊළඟට මං අතිරස තමයි හදන්නේ. ඉතින් මං කැවුම් හදන්න දන්නේ නැහැ. කැවුම් වල කොණ්ඩේ ගන්න මම දන්නේ නැති හින්දා මං අතිරස තමයි හදාගත්තේ. මම මේ විදිහට හාල් පිටි කෝප්පයක් සහ සූදුරු ඒ වගේමයි ලුණු චුට්ටක් සහ සීනි පැණි උණු කරගත්තා. සීනි කෝප් එක වගේ පැණි උණු කරගෙන මේ විදිහට කලවම් කරගෙන වතුර දදා මිශ්‍රණය හදාගත්තා. ඔයාලට වතුර නැත්නම් පෝල් කිරි දාන්නත් පුළුවන්. මම පෝල් කිරි ටිකක් දැම්මා. පෝල් කිරි වලින් තමයි මම හැදුවේ. ඊට පස්සේ මම තික් ගතිය ගන්න ටිකක් වතුර තව චුට්ටකුත් දාගත්තා. ඔන්න ඔය පදම එනකන් හදා ගන්න ඕනේ. කිරි දාලා හෝ වතුර දාලා කලවම් කරලා අපි පැය 2ක් 3ක් වගේ පිපෙන්න. පැයක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. පැය 2ක් 3ක් තිබ්බත් හොඳයි. මේ විදිහට ඊට පස්සේ තෙල් තාච්චියක් ලිපේ තියලා මේක පැද ගන්න තමයි තියෙන්නේ. මේ ගානට මේ පාටට ආවන් පස්සේ ලිපෙන් අපි බා ගන්න ඕනේ. මේ දෙන්නේ අපි හදාගත්ත අතිරස ටික. ඊළඟට මං යන්නේ ඉන්ස්ටන්ට් ආස්මි හදන්න. ඉතින් මේක ඔයාලට ඉන්දියාපු පිටි වලින් ලේසියෙන් හදා ගන්න පුළුවන්. මොකද කිව්වොත් අපිට දවුල් කුරුඳු නැහැ සහ බණ්ඩක්කා යෝෂ නැති නිසා අපිට මේක ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඔයාලට ඉන්දියාප්ප හදන මිශ්‍රණයම හදලා ඊට පස්සේ පෑන් එකට දාලා ඔයාලට මේ විදිහට ගන් දෙකට නමලා ඒක අඩු ගින්දරේ මෙහෙම තෙල් දාලා බැද ගන්න තමයි තියෙන්නේ. මේ ඉන්ස්ටන්ට් ආස්මි ගොඩක් වෙලා බදින්න එපා. මොකද කිව්වොත් නැත්නම්
තද ලුඹුරු පාටක් වගේ එනවා සුදු පාටට හිටින්නේ නැහැ. හින්දා ටක් ගාලා ලිපට දාලා අනිත් පැත්තට ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම සීනි කප් භාගයකින් සීනි පැණි එකක් උණු කර ගත්තා. ඔයාලට මේකට කලරින් දාගන්නත් පුළුවන්. මට කලරින් තිබ්බේ නෑ. මං ඉතින් පිටරටක ජීවත් වෙන කෙනෙක් ඉන්නවා. මට හොයාගන්න ටිකක් අමාරුයි. මං ගාව තිබ්බ දේවල් වලින් තමයි මම මේ හැම කැවිලි જાතියක්ම හදන්නේ. ස්පෙෂලි මට හාල් පිටි ගන්න බැරි හින්දා හාල් පිටි අමු හාල් පිටි ගන්න නැති නිසා මං ඉන්දියාපු පිටි පැකට් එකමාරකින් තමයි මේ සේරම හැදුවේ. කියන්නේ 700 ග්‍රෑම් 700 පිටි පැකට් එකමාරකින් පිටි පැකට් එකකුයි තව භාගයකින් කුණුයි තමයි මේ හැම කැවිලි જાතියක්ම හැදුවේ. මේ තියෙන්නේ අපි හදාගත්ත ආස්මි ටික. ඉතින් මම පොඩි ප්‍රමාණයක් තමයි හදාගත්තේ. මොකද ලොකු ප්‍රමාණයක් හදාගෙන නැත්තරම කවුරුත් නැති නිසා කන්න මට විතරයි මම හදාගත්තේ. මේ තියෙන්නේ මුංගුලි. ඉතින් මම මේක මුංගුලි විදිහට කිව්වට මේක මං හැදුවේ පොල් සහ හාල් පිටි වලින් පොල් පැණි ගුලි කියලා කියනවා මේවට. ඉතින් මේකේ රෙසිපි එක දාන්න කලින් මගේ අතින් එක ඩිලීට් වෙලා තියෙනවා. ඒ හින්දා රෙසිපි එක දාන්න විදිහක් නැහැ. ඊළඟට අන්තිමටම මං කොකිස් ටික තමයි හදාගත්තේ. කොකිස් ටික හදද්දිත් ඉතිරි වෙලා තිබ්බ හාල් පිටි වලින් තමයි මේ ටික හදාගත්තේ. කෝප්ප දෙකක් කරගත්තා. ඊට පස්සේ කහ චුට්ටක් දාගත්තා. ආයි ලුණු චුට්ටක් දාගත්තා. ලුණු අනිවාර්යෙන් ප්‍රමාණවත් විදිහට දාගන්න. මොකද ඔයාලා පෝල් කිරි දැම්මයන් පස්සේ කොකිස් එක බැදුනයන් පස්සේ රහ තීරණය වෙන්නේ මේ පෝල් කිරි එක සහ ලුණු එකත් එක්ක. මම ඉතින් උකු පෝල් කිරි අරගෙන තියෙනවා. අපිට උකු පෝල් කිරි පෝල් ගෙඩියකින් ගන්න බැරි වුණා. මගේ පිටිකල පෝල් කිරි වලින් තමයි මම ඇත්තටම මේ ටික උකුවට ගත්තේ. මොකද නැත්නම් අපිට රුමේනියාවේදී පොල් හොයාගන්න පුළුවන් වුණත් පොල් වලින් ගන්න කිරි එතරම් උකු භාවයක් නැහැ. මොකද වේලිච්ච පොල් හින්දා. ඊළඟට මම මේ විදිහට බැටර් එක හදාගත්ත. බැටර් එක අර පදමට ආවයින් පස්සේ ඔයාලට මෙහෙම කුකිස් අච්චුව තෙල් එකේ හොඳට බැදෙන්න තියලා රත් වෙන්න තියලා ඊට පස්සේ මේ විදිහට කොකිස් එක හදාගන්න තමයි තියෙන්නේ. ওই විදිහට තමයි ඉතින් මගේ කැවිලි මේසේ හැම කැවිලි රස කැවිල්ලක්ම මම හදාගත්තේ ගෙදරදීම. ඉතින් ගොඩක් කට්ටිය කියන විදිහට පිටරටවල් වල ඉන්න අයට අවුරුදු කෑම හදාගන්න අමාරුයි කියන අයට තමයි ඉතින් මේ වීඩියෝ එක මම මේ හැම රස කැවිල්ලක්ම හැදුවේ හාල් පිටි වලින්. ඉන්දියාපු පිටි වලින් ඔයාලටත් ඉන්දියාපු පිටි පැකට් දෙකක් අරගත්තොත් ඔයාලට මේ හැම රස කැවිල්ලක්ම ඔයාලට ආස විදියට හදාගන්න පුළුවන්. ඉතින් අවුරුදු දවසේ උදේ පාන්දරම නැගිටලා කිරිබත් හදන්න තමයි මේ ලෑස්තිය. කිරිබත් කියලා කියන්නේ ඉතින් හැමෝම කන්න පොඩි ළමයෙක් ඉඳලා වයසක කෙනා වෙනකම් කන්න කැමති කෑමක්. ඉතින් මගේ ෆේවරිට්ම කෑම තමයි කිරිබත්. ඉතින් මම කිරිබත් වැඩිපුර මට තියාගත්තා. මොකද මං අනිත් අයටත් දෙන්න ඕන හින්දා ඒක ටිකක් වැඩිපුර තියාගත්තා. සහ මං ගොඩාක් කිරි දාලා කන්න කැමති කිරිබත් එක. ඒ හින්දා මං ගොඩාක් කිරි දාලා රහට කිරිබත් එක හදාගත්තා. ඉතින් ලංකාවේ වගේම රුමේනියාවෙත් ජීවත් වෙන හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අපේ වීඩියෝස් ලස්සනයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ තියෙන්නේ අපේ අලුත් අවුරුදු දවසේ අපේ කෑම මේසේ. ඉතින් මං හිතනවා හරිම ලස්සනයි සහ පිළිවෙලයි කියලා. ඉතින් ඔයාලත් ඊළඟ අවුරුද්දට අනිවාර්යෙන් මේ වගේ කෑම මේසයක් හදන්න අමතක කරන්න එපා. ගිහිගෙන්නම් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. මේ ඔක්කොම කැවිලි මං තමයි හැදුවේ. ඇත්තටම රුමේනියාවේ ඉන්න කෙනෙක්ට මේ හැම දෙයක්ම හොයාගන්න පුළුවන් ලංකාවේ ලාභකරි. මේ හැම දෙයක්ම හැදුවේ මම.